अकोस्तु पहा महामेतिवर्णीय थी क्या थी कभी दिल का मुख मात उबर इतना बलक्ष्य जनता वर तमंगी चंदिंग गुटा पे राज्य पक्ष में तुम्हावर जनाधिपतन छोटे पद कर लेती है भाई अभी देखा बहुगी ये मासा का पूरा आवर है मगर ये तुम्हारे में उबर तुम्हारे लिए इतना बलक्ष्य चंदे दी लती है दी मुन्ना सरंग बात है दर कर दर करने है बोली के පත්තිච්ච ගවම් අර සිස්ථාන ප්‍රතිකාරයලේ නාටකම් ඔක්කොම පක්ෂි මහතුරු ටික එන්ජියෝ නඩ ටික මාධ්‍ය සාකච්ඡා තියලා කිව්වේ ඔන්න ආයේ සුදු වෙන්නේ නැවිලා ඔන්න ගෝඨාභය මහත්තයාගේ අර පුරුදු ක්‍රියාකාරීත්වයේ කියලා නික හඳුන්වන්නේ එතනින් නතර වුණා දැන් ඒක සම්පූර්ණයෙන්ම බොරුවක් විත්තිය ව්‍යාජ රංගයක් විත්තිය වෙනුනෙන් පස්සේවත් මේ අය ගෝඨාභය ජනතුමාට සහය දුන්නා. අර වුන් විසින්ම එක්සත් ජාතික පක්ෂය විසින්ම මාර්ග ඉදිකිරීම ආදියට ලබා දීලා තිබ්බ කොන්ත්‍රාත්කරුවන්ට ගිවිම් කර ගැනීම සඳහා පොහොර ආනයනය කරපු අයට බෙහෙත් ආනයනය කරපු අයට ඒ ක්‍රියාවලිය තවදුරටත් ඉදිරියට ගෙන යාම සඳහා එතෙක් කර තිබූ වියදම් පියවීම සඳහා අර මුදල් විසර්ජන නැතක් නැතන් ඒ අතුරු පනතක් ඉදිරිපත් කළාම මේ ඊට සහය දුන්නා නෑ ඊළඟට මහමෙතිවරණේ පවත්වන්න සහය දුන්නා ඒත් නෑ උත්සාහ කළේ ඒ කුණුවෙච්ච පාර්ලිමේන්තුවේ පුළුවන් නම් මේ රටම කුණු වෙනකම් මේක ඇදගෙන යන්න දැන් ගෝඨාභය ජනතුමාගේ එතුමනම් ප්‍රකාශ කරන්නේ තුමා එක්වතාවක් පමණයි මේ අවුරුදු පහ තුළ රටට කරන්න පුළුවන් සේවය උපරිමයෙන් කළා සමගන්නවා කියලා අපි දන්නේ නැහැ නේද එතුමා කියලා තින්නේ නම් එහෙමයි. ඒත් ඒ අවුරුදු පහෙන් දැන් අවුරුද්දකුත් ගත වෙන්න කිට්ටු. ඒ නිසා මේ අගෝස්තු පහ ඉතාම ශක්තිමත් පාර්ලිමේන්තුවක් ඔබ විසින් තෝරාපත් කළා. එතුමට අවශ්‍ය ඒ සහයෝගය එතුමට අවශ්‍ය ශක්තිය ලබා දීමට කටයුතු නොකළොත් එහෙම මේ කුමන්ත්‍රණ නවතින්නේ මේ අය ඒ රජයෙන් ගෝඨාභය ජනතුමාගේ රජයෙන් මේ මව්බිම මේ පොළොවට උත්ිත පරිදි ඔසවා දෙීම වැරැක්වීමට කරන්න පුළුවන් සියල්ල කරන බවට කිසිම සැකයක් නැහැ ඒ නිසා ඔව් අපි දන්නවා 2015 ක්‍රියාත්මකුනේ යහපාලනේ නාමයෙන් මන කරුණ කිව්වත් ඔව් අපේ රටේ හැඩේ රක්ෂක ඡන්දේ දුන්න තමයි හැබැයි ඒ පිටකොස තිබුණේ විජාතික කුමන්ත්‍රණයක් විජාතික බලවේග වල මැදිහත් වීමක් ඒ මැදිහත් වීම විසින් මේ රටේ ඌමනාන් මතකට නැගිච්ච දේශපාලන පක්ෂ සියල්ලම පහයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ජනතා විමුක්ති පෙරමුණ ජාතික හෙළරුමේ මේ සියල්ල ඒ කුමන්ත්‍රණේ පොටස්කාරයන් බවට පත් කරගෙන මහින්ද රාජපක්ෂ ජනතුමාට ඡන්දය දුන්න 58 ලක්ෂයකට අවම වශයෙන් තමන්ගේ දේශපාලනීය මතය ප්‍රකාශ කරන්න පක්ෂයක් පවා අහිමි කරපු කුමන්ත්‍රණයක් සම්පූර්ණයෙන්ම අර මැද පෙරදිග කරනා වගේ මේ රටේ ජනතාවත් මේ රටේ මව්බිමට ආදරය කරන ජනතාව අසරණයන් අනාථයන් බවට පත් කරන්න කෙරිච්ච කුමන්ත්‍රණයක් ඒක හැබැයි අපිට පුළුවන් වුණා අපිට ඓතිහාසික උරුමයක් තියෙනවා සભ્યත් විඥානයක් තියෙනවා එදා අනුරාධපුර යුගයේ බලංගම් රජතුමාට අනුරාධපුර නගරයේ අවශ්‍ය නැති වුණාම පරසතුරන්නතට පත් වුණාම මේ රටේ ජනතාවට පුළුවන් වුණා එතුමත් එක්ක එකතු වෙලා නැවත මොබ්බිමට නිදහස ලබා දෙන්න මේ ක්‍රියාවලිය කෝට්ටේ රාජධානියේදී සිද්ධ වුණා මහනුවර යුගයේදී සිද්ධ වුණා ඒ විඥානය අනුව තමයි අපි දැන් දකින්නේ අර දේශපාලන පක්ෂයක් පවා නැතුව තිබුණු මොහොතක ඒ අම්බන්තොට තංගල්ලට ඔබතුමන්ලා වාහන හොයාගෙන පොල්මල් ගහගෙන කෙහෙල්ලේ වියලාගෙන උඩ අතරගෙන ගියේ ඒ ඓතිහාසික විඥානය අනුව තමන්ගේ රටට ආදරය කරන නායකයව සොයාගෙන ඒ විජාතික කුමන්ත්‍රණයට ගිහුව මේ මව්බිමේ වෙනුවෙන් ඒ අරගලය පණපවන්න ඒ නිසා අපි දකිනවා එදා ඒ විජාතික කුමන්ත්‍රණය ක්‍රියාත්මක වෙච්ච කොහොමදම අපේ මව්බිම වෙනුවෙන් මේ රටේ ජනයා විසින් සොඳුරු කැලලකුත් ඒ හා සමාන වුණ යතුණා කියලා අපි ඔබ සියලු දෙනාම ඒ කැරලේ දා කොටස්කාරය ඒ කැරල විසින් තමයි ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ ගොඩනගලා අර
සුද්ධ ගම්සභා තහනම් කළා ග්‍රාමීය නායකත්වය මර්ධනය කළා වගේ ගම්සභා ප්‍රාදේශීය සභා නගර සභා විසුරුව හැරලා අවුරුදු 3ක් මේ මැතිවරණ නොපවත්වා ග්‍රාමීය නායකත්වයක් ගොඩනැගීම නැවැත්වීමට කළ හැකි සියල්ල කරන කොටේ විජාතිකත්වයේ වුණා මත කටයුතු කරපු රජයේ ඒ සඳහා අරගල කළා මේ මැතිවරණය දිනාගෙන ලංකා ඉතිහාසයේ පළවෙනි වතාවට රාජ්‍ය බලයට සම්බන්ධ නූපක්ෂයක් අලුත්ම පක්ෂයක් එම ඒ පළාත් පාලන ආයතන මැතිවරණයෙන් එදා අපි 2018 දී දිනෙවි අපේ ඓතිහාසික විමුක්ති අරගලය අනුව සලකනවා නම් ගැමුණු මහරජතුමා මේ මව්බිම නිදහස් කර ගැනීම සඳහා කරපු ඒ නිදහස්කරණයක සැලකුවොත් ඒ පළාත් පාලන ආයතන මැතිවරණය අපිට දකින්න පුළුවන් හරියට මහවැලි ගඟ තරණය කිරීම වගේ මයංගණිය ජය ගැනීම වගේ ඊළඟට තීරණාත්මක සටන උනේ ඒ ගිය අවුරුද්දේ නොවැම්බර් මාසේ ජනාධිපතිවරණේ විජිත පුරසක්න වගේ පෙරදුනා නම් ආයේ අපිට අපේ මව්බිමේ ස්වාධීනත්වයක් උරුමයක් අහිමි වෙනවා. ඔව් අපි සටන කරා අපි සටන දින්නා. ඒ සංග්‍රාමය නිමා වෙලා නැහැ. අනුරාධපුර ශුද්ධ නගරයේ ජය ගැනීම අනුරාධපුර ආගනුවර ජය ගැනීම මේ අවුරුදු පහ අපි විජයග්‍රාහීව ඉෂ්ට සිද්ධ කරගත යුතු තිබෙනවා. समस्त संग्राम जय गणीम मे अगस्तु पहा उपविशीन सिधु कल दिवेनवा उपटे संद अवस्था दिवेनवा उपविशीन मे मौपिम रखगन्ना सोदा भिक्षे अगस्तु पहा उपे सुरतिन दिन कतिरे मौपिमे अपेक्षा मेनुवेन लबा दी युतुई अद मौपिम मेनु संदेयक देन्न वेन पक्षयक तीन एक सज्जातिक पक्षे अरे कडी चपटास सिरिकोतेट रंडु वेनवा ඒගොල්ලන්ට කියමු ඒ අරගල බේරගෙන ඕගොල්ලන්ට රටට සේවයක් කරන්න පුළුවන් වෙන දවසක රට වෙනුවෙන් ප්‍රතිපත්ති හදලා ජනතාව ඉස්සරහට එන්න එතකන් දීනී කියලා අපි දින දීලා ඕගොල්ලන්ගේ රණ්ඩුව ඕගොල්ලෝ කරගන්න කිව්වා. ජනතා විමුක්ති පෙරමුණ මොකද කරන්නේ? ඒගොල්ලන්ගේ 60,000 කරුණියෝ මරන්න මතවාද හදපු අර NGO කල්ලිත් එක්ක එකතු වෙලා විදේශ තානාපති කාර්යාලවල කුලී හේවය වෙලා. එළවරුමි කගෙන කතා කරන්නත් යන්නේ අර පොගේ දරුපණිට ආපු ඒ ලෝමේ සමාජික යාකට දුකෙ විදිහ නුන ඒක හෙලා කරුණයක් වෙලාද ඒ නිසා මෞබිම වෙනුවෙන් ඡන්දය දෙන්න නම් තියෙන්නේ ආද එක පක්ෂයයි ඒ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණයි පොහට්ටුවත් ලකුණ පමණයි ඔබේ ඡන්දය ඒ වෙනුවෙන් දෙන්න මේ නිදහසෙන් පසු අපිට ඉෂ්ට සිද්ධ කරගන්න බැරි වෙච්ච ඒ ජාතික අපේක්ෂාවන් මෞබිම ඔසවා දෙීමේ අපේක්ෂාවන් අපේ හදවතට අනුකූල වූ ජීවිතයක් මේ මහ පොළවේ බීකර ගැනීමේ අපේක්ෂාවන් වෙනුවෙන් ඔබේ වටිනා ඡන්දය දෙන්න ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණට ඌ අපි කියනවා 3-2ක බලයක් දෙන්න. එයි. අර 13 වෙනි සංශෝධනයේ එදා ඒ මිලිච්ච ප්‍රස්තවාදය පාවිච්චි කළා අපේ විවස්තරට රිංගවලා තියෙන අපේ ඒකීය රාජ්‍යයට හතුරු සංශෝධන දිනනවා. පොලිස් බලතල, නීති ආසාමය, ඉඩම්, අධ්‍යාපනය, සෞඛ්‍ය මේ සියල්ල අද අපේ 13 වෙනි සංශෝධනය අනුව පළාත් සභාවට පවරලා තියෙනවා. අදටත් තියෙනවා උතුරු නැගෙනහිර එකතු කිරීමේ ඒ බලතල ව්‍යවස්ථාව තුළ. දැන් TN සංවිධානය පොම්ගේ මේ මෙතුරුනි සඳහා මෙතුරුන ප්‍රකාශනය නිකුත් කරලා තියෙනවා. ඒකේ ප්‍රධානම ඉල්ලීම තමයි උතුරු නැගෙනහිර එකතු කරන්නේ කියලා. මේ එකට තියෙන රටේ බලහත්කාරයෙන් පළාත් සභාව මේ බලය විමධ්‍යගත කිරීම හොඳයි කියලා කෑලි 9කට බෙදද්දි දී බෙදෙන එක හොඳ නම් ඉතින් දැන් උතුරේ නැගෙනහිරයි එකතු කරන්නේ හවදේ. ඒ නිසා මේ කෙරෙන්නේ වෙනත් ව්‍යාජ දේශපාලන කුරුමානම. ඒ පරාජය කිරීම සඳහා අපිට 13 වෙනි සංශෝධනයේ දින බෙදුම් වාදී අංග නිවැරදි කළ යුතුයි. 16 වෙනි සංශෝධනයේ උතුරු නැගෙනහිර සිංහල භාවිතයට පනවා තියෙන සීමා සහිතකම් වහාම ඉවත් කළ යුතුයි. 19 වෙනි සංශෝධනයේ ඔව් ඒ 2015 කෘත්‍ය විජාතික කුමන්ත්‍රණය තුළ අපේ රට අරාජික වෙන වගන්ති ගණනාවක් 19 තුළ මේ ව්‍යවස්ථාවට තුල් කරලා තිනවා ජනාධිපතිතුමාව ඔබතුමන්ලා 69 ලක්ෂයකින් ඡන්දයකින් පත් කරා ව්‍යවස්ථාවන් දෙවෙනි තුන්වෙනි වගන්ති 90 රටේ ප්‍රධාන විධායකයා රාජ්‍ය නායකයා රජයේ ආරක්ෂාව බාර පුද්ගලයා වුණාට 19-90 එතුමට ආරක්ෂක ධුරේ දෙරීමක් අවශ්‍ය නම් උසාවියේ ප්‍රශ්න කළ හැකි තත්ත්වයක් තියෙනවා ඒ නිසා එතුමා චමල් රාජපක්ෂ කියන තමන්ගේ සහෝදරයව නියෝජ්‍ය ආරක්ෂක ඇමති කළා මේ රට ආරක්ෂා කිරීමේ කාර්යය නියෙල ඊළඟට පාර්ලිමේන්තුව දැන් අර මහබෙන්දු
මහබැංකු බෙදුම් කර ඒ හොරකම ඒක කරන්න හැදුවේ හොරෙන්නේ හැබැයි දැන් මේ පාර්ලිමේන්තුව අවුරුදු 4 මාරක් යනකම් ජනාධිපතිතුමාට විසිරෙන්න තිබ්බ බලයත් දාන වේන් හොරකම් කරලා එතකොට අධිකරණයටත් බෑ පාර්ලිමේන්තුවට මෙදිහත් වෙන්නේ ජනාධිපතිතුමාටත් බෑ කාටත් බෑ හදිසියවත් මේ පාර්ලිමේන්තුවේ හිටපු කට්ටිය කිව්වනම් ඔව් අපි හොරකම් කරා ඔයි මාස 6කට සැරයක් මේ බෙදුම් කරෙත් දාලා අපි මෙහෙම කරලා බෙදා ගන්නවා පුළුවන් දෙයක් කරන්න කියලා මුකුත් කරන්න නීති අනුකූලව මුකුත් කරන්න ඒ නිසායි අපි කියන්නේ ජනාධිපතිතුමාට පාර්ලිමේන්තුවේ යම් වරදක් තියෙනවා නම් පාර්ලිමේන්තුව මේ ජනතා ප්‍රතිමනුව කටයුතු කරනවා කියලා පෙනෙන්නේ නැත්තම් ඒ පාර්ලිමේන්තුව විසිරවලා ඒක ජනාධිපතිතුමා සාක්කුවට දාගන්නේ නැහැ නේ ආයි මහමැතිවරණක් තියෙන උඩට ඔබතුමාලටයි මේ ජනතාවගේ පරමාධිපත්‍යය ඒකට ක්‍රියාත්මක වෙන්නේ ජනතාවයි ඊළඟ පාර්ලිමේන්තුව තෝරාපත් කරන්නේ ජනාධිපතිතුමා වැරදි නම් හිටපු පාර්ලිමේන්තුවම හිටපු රජයම තෝරාපත් කරන්න ජනතාවට අයිතිය තියෙනවා ඉතින් ඒක ඒක ඒ ජනාධිපතිතුමාට තිබෙයි බලය ආපහු දෙන්න එපා ඉන්දියාවේ ඉන්නේ ඡන්දෙන්පත් වෙන්නේ නැති ජනාධිපතිගෙන් ඒ ජනාධිපතිටත් තියෙනවා පාර්ලිමේන්තුව විසිරුනේ බලය මේ ආකාරයට අපේ රට අරාජික කිරීම සඳහා පණවල තියෙන වාගන්ති අපි දැක්කනේ ඒ තුල මේ රජයේක මූලික වකීම ජනතාවට ආරක්ෂාව සැපයීම පාස්කු ප්‍රහාරය වෙලාවේ මොකද වුනේ කියලා තොරතුරු තිබුණා ගහන්න යන තැන් ගැන දැනුම තිබුණා ප්‍රහාරකයන්ගේ නම් තිබුණා දුරකථනම්කත් තිබුණා ඒ රජයක් තිබුණේ නැහැ ඒ කාලකණ්ණි ප්‍රහාරය නවත්තගන්න ඒ නිසා මේ වනිවැරදි යුතුයි ඒකේ දැන් අර NGO නඩ ටිකයි විපක්ෂයේ මහතුරුයි කියනවා ඒ අය දානවය රැකගැනීම වෙනුවෙන් සටන් කරනවා අපි කියනවා බොහොම හොඳයි හැබැයි දැන් දානවය ඒගොල්ලන්ගේ ආණ්ඩුව තියෙද්දි රැක්කද ඒගොල්ලෝ තමයි ගෙනාවේ දැන් මාදුලේ සෝකිතනායක හඳුරු මේ සඳහා නායකත්වය දුන්නානේ ඒක ප්‍රධාන ඉල්ලීමක් නෑ හැමති සංඛ්‍යාව ඒ වෙනකොට අර තිබ්බ හැම ආණ්ඩුකම හැමති සංඛ්‍යාව විකාර රූපී වෙලා ඒ කප්පන් දේශපාලයක් නේ ක්‍රියාත්මක වෙන්නේ මේ සමානුපාතික ඡන්ද ක්‍රමය අතර ඒ සඳහා ඉතින් අර හැමෝටම දොළකදීනි දෙන්න වෙලා ඇමති සංඛ්‍යාව කැබිනට් ඇමති සංඛ්‍යාවත් 50ට මුළු ඇමති සංඛ්‍යාව 100 එහෙම නිතිබුනේ නේද ඒගොල්ලන්ගේ ප්‍රධාන ප්‍රතිඥාවක්නේ ඇමති දුර සංඛ්‍යාව 25ට සීමා කරනවා කියලා හරි 25 නෙමෙයි 30ට කමන්නේ ඒගොල්ලෝ දාන නිශංසද ලැබුණ කරා කැබිනට් ඇමති දුර සංඛ්‍යාව 30ට සීමා කරනු ලැබෙයි කියලා හැබැයි කරාද නෑ ඒක ASCII තව වගන්තියක් ගහුවා ජාතික රජයක් පිළිටවන අවස්ථාවවලදී මේ පාර්ලිමේන්තුවේ සංශෝධනය කරගත හැකි කියලා ආයෙත් සිලිප් පරිදි 50 වෙනකම්ම අර මෙහෙ පැරදිච්ච ඔකටමත් දුන්නනේ. දැන් මහින්ද සම්සිංහ මහත්තයා ඔබතුමාලා පැරදුවනේ. දුන්නනේ කැබිනට් එකට. එහෙම නිකරි. අපි කියහනවා මේ දැන් දානවය රැක ගන්න ඕනේ කියලා කෑ ගහන මහතුරුන්ගෙන් ඔයගොල්ලන්ගේ ආණ්ඩුව, ඔයගොල්ලෝ ගෙනාපු, ඔයගොල්ලන්ගේ දරුවා රැක්කද නෑ දරුවවත් දූෂණය කළා. ඒකයි ඒගොල්ලෝ කරේ. ඔයගොල්ලන්ගේ දරුවා රැක්කද නෑ දරුවවත් දූෂණය කළා. අර විධායක සභාවත් ස්වාධීන කොමිෂන් සල් ඒකත් එහෙම තමයි කරේ. ඒකේ තිබ්බා අපිරිකන යෝජනාව හොඳයි. අගමැති ඒකේ 10 දෙනයි සමාජිකයෝ විවස්ථා දායක සභාවේ කතානායක අගමැති විපක්ෂ නායක නිල බලෙන්පත් වෙනවා. අගමැති සහ විපක්ෂ නායකගේ එකඟතාවයෙන් තව 5 දෙනෙක්පත් කරනවා. එතකොට අගමැති විපක්ෂ නායකයි ඔවුන්ගේ එකඟතාවයෙන්පත් කරපු 5 දෙනෙක් තුන 7 දෙනෙක් ඉන්නවා. 10 දෙනාගේ සභාවේ. උන්ට බහුතරය තියෙනවා. ඒ ඒගොල්ලෝ එකතු වෙලා පොලිස් ප්‍රතිපත් කරනවා නම් නීති ප්‍රතිපත් කරනවා නම් අධික ශ්‍රේෂ්ඨ අධික නිවෙනසුරුවන් පත් කරනවා නම් කොමිෂන් සභාවල සමාජිකයන් පත් කරනවා නම් හරි නැත්නම් ජනත්වයට පත් කිරීම සඳහා සුදුසු අයව යෝජනා කරනවා නම් මෙතුණගේ ප්‍රජාතන්ත්‍රවාදයක් තියෙනවා අංග ලක්ෂණයක් තියෙනවා මොකද රජයයි විපක්ෂය කියන්නේ ඊළඟ රජය නැත්නම් අර කි විපක්ෂය මේ දෙක එකතු වෙලා කරනවා නම් ඔව් ප්‍රජාතන්ත්‍රවාදය මේ එහෙමද කරේ ඒ විවස්ථා දානනි සංශෝධනයේ ගෙනල්ලා මෛත්‍රීපාල සිරිසේන මහතාවම දිනීමේට වැඩ කරපු TNA සංවිධානයේ සම්බන්ධයෙන් මහත්යද දුන්න විපක්ෂ නායකයා. ඒ පිළේම අර හෙතක විධායක අර මොකද විධායක සභාව කියලා දිනසී ආණ්ඩුවේ අවුල්කාරයෙක් වෙච්ච ජනතා විමුක්ති පෙරමුණේ අනුර කුමාර දිසානායක මහත්යද දුන්න විපක්ෂයේ ප්‍රධාන සංවිධායක. ඒතොට අගමැතිත්තේ 61 ලක්ෂයේ විපක්ෂ නායකත්වයේ 61 ලක්ෂයේ කතානායකත්වයේ 61 ලක්ෂයේ විපක්ෂයේ ප්‍රධාන සංවිධායකත්වයේ 61 ලක්ෂයේ ඒ වගේම ප්‍රජාතන්ත්‍රවාදී නියෝජනයේ ශක්තිමත් වෙන අලුත් ව්‍යවස්ථාවක් අපේ රටට ඕනි. අර දූෂණය සඳහා පොළඹවන මේ මනාප ක්‍රමයේ තියෙන මෙතිවන ක්‍රමය. ඊළඟට මේ සුළු ජනාරගල සුළු ආත්ම කියන්නේ ඡන්ද ලක්ෂ 2-3ක් රටෙන් මේකතු කරලා මන්ත්‍රී දුර 2-3ක් අරගෙන
මුළු රටම අර තමන්ගේ ඉල්ලීම් වලට තමන්ගේ කප්පම් වලට මෙහෙවන්න පුළුවන් වෙන මේ මෙතුන ක්‍රමය අපි වෙනස් කරන්න ඕන. ඒ සඳහා අපි කියනවා ඔව් පුදු යන කරුණට තුනින් දෙකක් දෙන්න. ඒ සඳහා ඔබතුමන්ලගෙන් අපි ඉල්ලනවා මේ මෞභිම වෙනුවෙන් මේ ඉතිරි සති දෙක තුන වෙහෙසෙන්න. ඔබේ අසල්වාසීන්ට ඔබේ ඥාතීන්ට ඔබේ මිතුරන්ට ඔබේ ගම්වැසියන්ට මේ පිළිබඳ සපුද්දික භාවයක් අරන් දීලා ගෝඨාභය රාජපක්ෂ ජනතුමාට මේ මෞභිම ඔසවා තබන්න පුළුවන් අලුත් පාර්ලිමේන්තුවක් ලබා දෙන්න. ඊළඟට විනයවත් සමාජයක් සම්බන්ධයෙන් ගත්තම සෞභාග්‍ය පිළිබඳ අදහස ගත්තත් මේ සියල්ල නිදහසෙන් පසු අපි අර S2 වහගෙන ගිය ගමන දන්නේ කොහෙද කියලා දන්නේ නැති ගිය ගමන වෙනස් කරලා අපේ ඉතිහාසයේ අවුරුදු 2000ක් අපි මේ රට ගෙනාපු ඒ උදාර සભ્યත්වයට ගැළපෙන නූතන රාජ්‍යයක් ගොඩනැගීම ආරම්භ කිරීමට මේ යෝජනාවලියේ ඇති වෙන්න යෝජනා තියෙනවා. පළදායි පුරවැසියේ සතුටින් ජීවත් වෙන පවුලක්. ඔව් සතුටින්. අපි දෙනෝ අපි හරි තැන් යනවා කියලා. මෙතෙක් කල් බැලුවේ අර දල දේශීය නිෂ්පාදනයයි ඒක පුත්ලා ආදයමයි ඔක්කොම මේ සංඛ්‍යාලය වෙනවලින් සතුට එහෙම ගේන්න පුළුවන් ද සංඛ්‍යාලය? බෑ. හැබැයි සතුට නැත්තම් කොච්චර සල්ලි දීපත් වැඩක් තියෙනවද? කොච්චර සල්ලි දීපත් වැඩක් තියෙනවද? ඊට වඩා ඔය ලොකුට සල්ලි නැති සතුටින් ජීවත් වෙන අපේ ගම්වල මිනිස්සු. ඒගෙන බ්‍රිතාන්‍යය ලියලා තිනවා. ජෝන් ඩේවි ලියලා තිනවා මේ මිනිස්සු පුදුම සතුටකින් ජීවත් වෙන්නේ. ඒ කාලේ තරක් නෙමෙයි අර ස්ටීව් ඕ ඔස්ට්‍රේලියානු ක්‍රිකට් කණ්ඩායම හිටපු නායකයා. ඔහු මේ මේ දිස්ත්‍රික්කේ ඔහුගේ රෝහලේ ඔහු වෙනුවෙන් ඔහුට සත්කාර කරපු තරුණයාට ඔහුගේ ජීවිත කතාව ලියලා තිනවා. මේ ලංකාවේ වගේ සතුටින් ජීවත් වෙන මිනිස්සු ටිකක් මට හම් වෙලා නැහැ. මම මේ කොල්ලගේ ගෙදර බලන්න ගියා උට ගියක් නැහැ. මේ නිකන් අපේ නිකන් ගවමඩුක වගේ ඉන්නේ පොල්. මම මගේ සල්ලි වලින් ගියක් හදලා දුන්නා. හැබැයි ඉතින් වෙනසක් නැහැ. අර කිත්තේයා සතුටින් හිටියම්ම අපේ අපේ රටේ කොහොම මේ සතුට? ඒ නිසා අපිට අවුරුදු 2000 ගණනක අති දැවැන්ත පොසත් සත්‍යත්වයක් තියෙනවා. ඒ සත්‍යත්වය මත ඉන්නේ අනාගත රාජ්‍ය හදන්න තමයි අපි මේ මෙහෙයත් ඉන්නේ.